හෝර තමුසෙලා කොණ්ඩේ වවන් ඉන්න ගොන්නාම්බා. කොණ්ඩේ වවාගත්ත ගොන්නාම්බෝ නම් දෙන්නෙක් ඉන්නවා. කොයි එකාද? කළු එකාද දුඹුරු එකාද? දුඹුරු එකා. දුඹුරු එකා නම් මෙච්චර වෙලා වැඩ කර කර ඉඳලා දවල්ට තනකොළ කන්න ගියා. ආ මේ එන්නේ. ආ. මොකද්ද හලු අර මගේ වාහනේට කරලා තියෙන්නේ? මොකද්ද? මොකද්ද කියන්නේ? වාහනේ බ්‍රේක් හදන්න ගිහලා තම සුමානයක් නෑ. දැන් බ්‍රේක් වදින්නේ නෑ. මූලෙන් අර පාර යන මිනිස්සෙකුත් යට වෙනවා. මේ බාසු නෑට කතා කරන්නද? පිස්සුද කොටෝ? බාසු නෑ ළඟ පහදින්න ඕන පොඩ්ඩක් ඈතට එක්කන් පලයන්. අහන්න ඕන. දැන් කෝ වාහනේ? වාහනේ? වාහනේ එන්න පුළුවන් ද මිනිහා බ්‍රේක් නැතුව? අන්න ඒක මග. හරියන්න ඕන. කලබල වෙන්න එපා. අපි ටින් ගාලා ඇවිල්ලා වාහනේ හදලා දෙන්නම්. හොඳේ? ඔය පොඩි කේස් එකක් ඇත්තේ නෝනා කලබල වුණාට. නෝනා ඉස්සර වෙන්නකෝ. අපි ටක් ගාලා එන්නම්. යතුරු ටිකත් අරගෙන. හොඳේ? අවු ටික.